පෝට් සිටි එකේ ඩිනර් බුෆේ එක. මෙතනට යන ඔයාලට කන්න බොන්න විතරක් නෙමෙයි ඩාන්ස් කරන්න මේ හැම දෙයකටම ෆැසිලිටිස් තියෙනවා. මේ පෝට් සිටි එකේ තියෙන චිල් කොලම්බෝ. මේක ඉතින් අපි නිතරම දකින රෙස්ටොරන්ට්ස් වගේ නෙමෙයි ලක්ෂරි ෆුල් හැපනින් රෙස්ටොරන්ට් එක. ඔයාලා දන්නවනේ ඇල්ලේ තියෙන චිල් රෙස්ටොරන්ට් එක. එයාලගේම කොලම්බෝ වල තියෙන රෙස්ටොරන්ට් එක තමයි මේ. ඇල්ලේ තියෙන වයිබ් එකේ විදියටම කොලම්බෝ වල තියෙන රෙස්ටොරන්ට් එකෙනුත් එයාලා අපිට දෙනවා. දැන් අපි බලමු මේ ඩිනර් බුෆේ එකේ මොනවද තියෙන්නේ කියලා. බ්‍රෙඩ්, සූප්, සැලඩ්, සුෂි කෝනර් එකක්. මේක ලෝකල් වගේම ඉන්ටර්නැෂනල් කුසින්ස් වලිනුත් මික්ස් වෙච්ච බුෆේ එකක්. තව මෙතන ලයිව් ස්ටේෂන්ස් උත් තියෙනවා. දැන් අපි බලමු මේල්ස් වලට මොනවද තියෙන්නේ කියලා. Fried rice, noodles, mac and cheese, hot butter seafood, beef, pork, chicken, තව ඩිසර්ට්ස් කෝනර් එකක්. ඒ විතරක් නෙමෙයි ස්පෙෂල්ම දේ තමයි මේ බුෆේ එකට එන ඔයාලට BYOB facilities තියෙන නිසා බොටල්ස් එළියෙන් අරගෙන ඇවිත් ඇති වෙනකන් චිල් වෙන්න පුළුවන්. මේ බුෆේ එක වෙන්නේ එක්කෙනෙකුට රුපියල් 5500යි. හොඳම දේ තමයි early reservation එකක් දාන ඔයාලට 10% discount එකකුත් ලැබෙනවා. තව මෙතන ලයිව් මියුසික් තියෙන නිසා ඔයාලට කාලා බීලා ඩාන්ස් කරන්නත් පුළුවන්. කපල්ස් වලට ඩේට් එකක් යන්න යාළුවොත් එක්ක සෙට් වෙන්න ඒ විතරක් නෙමෙයි ෆොටෝ ෂූට්ස් වලටත් ලස්සන ලොකේෂන්ස් හොයනවා නම් මෙන්න ප්ලේස් එක. මේ නම්බර් එකට කෝල් එකක් දීලා ඔයාලට වැඩි විස්තර දැනගන්න පුළුවන්. ඔයාලා ඩිනර් ඩේට් එකක් යන ප්ලේස් එකක් හොයනවා නම් මේ වීඩියෝ එක සේව් කරලා තියාගන්න. මේ වගේ වීඩියෝස් බලාගන්න එලිගන්ට් ඩයරීස් ෆලෝ කරලා තියාගන්න..